සිරුමන් තෙදින් ඔදොවූ සිරියෙන් තොසින් සරු වූ අසිරි ශ්‍රී ලංකා දීපයේ සුපිරිබර සොඳුරුතම අභිමානයේ සංකේතකරණය බඳු වූ ප්‍රෞಢ නර්තනයේ කිරුළු නංවනු වස් ගෙනෙන සඳමාලී රංගායතනයේ සලඹ තාල සඳ හිසවෙස් හා ශීර්ෂාභරණ පැළඳවීමේ මංගල්‍යය හා රඟ පෙළහර වර්ෂ 2025ක් වූ පොසොන් මස දෙවන දින පෙරවරු 8:30ට කිවුල ශ්‍රී බෝධිරාජාරාම විහාරස්ථාන රංග භූමියේදී මෙපුර සිරි ඔප් නංවන ප්‍රෞಢ නර්තනයේ මහා මංගල්‍යයට ඔබ සැමට ආරාධනා.